ආයුබෝවන් සැමට කලින් හරිදී හරියටම ගෙනෙන සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන් මම මදුකා සමරකෝන් මුලින්ම අවධානය යොමු කරමු ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත අන්තවාදයට මග පාදන අන්තවාදී සංවිධානවලට කිසිදු ඉඩක් නැහැ නිදහස් දින ජාතික සමරුම් උත්සවයේදී ජාති අමතමින් ජනපති අවධාරණය කරයි සිරකරුවන් 512 දෙනෙකුට ජනපති පොදු සමාව ජාතික නිදහස වෙනුවෙන් සියත සංවිධානය කළ ලස්සන ලංකා චිත්‍ර තරඟාවලිය කොරෝනා වෛරස බිලික ජීවිත ගණන 420 ඉක්මවයි ආසාදිතින් 20,000කට අධිකයි ප්‍රථමයෙන් දේශීය පුවත් 72 අභිමානවත් නිදහස් දින සැමරුම අදට යෙදී තිබෙනවා. ඒ වෙනුවෙන් වූ ජාතික සැමරුම් දින උත්සවය මෙවර පැවැත්වුණේ කොළඹ නිදහස් චතුරස්‍ර පරිසරයේදී. මෙවර නිදහස් දින සැමරුම ඉතා චාම් අයුරින් පැවැත්වුණු අතර ජාතික නිදහස් දින සැමරුම් උත්සවයේ තේමාව බවට පත්වුවේ සෞභාග්‍යමත් රටක් සුරක්ෂිත දේශයක් යන්නයි. 72 ජාතික නිදහස් දින සැමරුම් උත්සවය අමතමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසා සිටියේ ත්‍රස්තවාදයට මඟ පාදන අන්තවාදී සංවිධානවලට තවදුරටත් රට තුල ක්‍රියාත්මක වීමට ඉඩ නොතබන බවයි. නිදහස් නිවහල් ජාතියක් විදියට 72 නිදහස් සැමරුම සිහිපත් කරන මොහොතයි මේ. දිවයිනේ විවිධ ප්‍රදේශවල 72 නිදහස් දිනය වෙනුවෙන් උත්සව සංවිධානය කර තිබෙන අතර 72 ජාතික නිදහස් දිනය වෙනුවෙන් ප්‍රධාන උත්සවය පැවැත්වෙන්නේ කොළඹ නිදහස් චතුරස්‍ර පරිශ්‍රයේදී. සෞභාග්‍යමත් රටක් සුරක්ෂිත දේශයක් යන්න තේමා කරගත් අභිමානවත් 72 ජාතික නිදහස් දින සමරුම අද කොළඹ නිදහස් චතුරස්‍ර පරිශ්‍රයේදී ආරම්භ වුණා. කොළඹ නිදහස් චතුරස්‍ර පරිශ්‍රය වෙත අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු මැති ඇමතුරුන් හා රාජ්‍ය තාන්ත්‍රිකයන්ගේ පැමිණීමෙන් අනතුරුවයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සම්ප්‍රාප්තිය සනිටුහන්ුණේ. මෙහිදී රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍ය ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතා ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානි ත්‍රිවිධ හමුදාපතිවරුන් සහ වැඩබලන පොලිස්පතිවරයා විසින් ජනාධිපතිවරයා ජාතික දින සමරුම් උළෙල සඳහා පිළිකණු ලැබුවා. මෙම අවස්ථාවට හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිනිය විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා කථානායක කරු ජයසූරිය මහතා අගවිනිසුරු ජයන්ත ජයසූරිය මහතා නීතිපති දපුලිද ලිවේරා මහතා රාජ්‍ය මැති ඇමතිවරුන් රාජ්‍ය තාන්ත්‍රිකයින් රාජ්‍ය නිලධාරීන් සහ මාධ්‍ය ආයතන ප්‍රධානීන් ඇතුළු ආරාධිත අමුත්තන් 2500ක් පමණ එක්ව සිටියා. 72 ජාතික නිදහස් දින සමරුම් උත්සවය ආරම්භ කරමින් ප්‍රථමයෙන් ජාතික ධජය ඇසවීමෙන් අනතුරුව ජාතික ගීය ගායනා කළා. ඉන් අනතුරුව ජයමංගල ගීත ගායනය සහ ආශිර්වාදාත්මක ගායනා ඉදිරිපත් කිරීම සිදු වුණා. Yeah.
හැත්තෑ දෙවන ජාතික නිදහස් දින සමරුම් උළෙලේදී නිදහස් ශ්‍රී ලංකාවක් වෙනුවෙන් සිය ජීවිතය පූජා කළ විරුවන් සිහිපත් කරමින් විනාඩි දෙකක නිහඬතාවයක් සුරකීමයි නනතුරුව සිදු වුණේ. ජීවිත පූජා කළ සියලුම ශ්‍රී ලාංකිකයන් අනුස්මරණය කිරීම සඳහා දැන් අපි විනාඩි දෙකක නිහඬතාවක් රැකේ. ත්‍රිවිධ හමුදා සම්මාන මුරය ජනාධිපති උත්තමාචාර සහ ශ්‍රී ලංකා කාලතුවක්කු හමුදා විසින් ආචාර වෙඩිමුර 21ක් පිරිනැමීම ඉන් අනතුරුව සිදු වුණා. ජනාධිපති දුහරේට පත්වීමෙන් අනතුරුව ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රථම වරට ජාතික දින සමරුම් උළෙලකට මෙලෙස ජනාධිපතිවරයා ලෙස සහභාගී වන අතර ජනාධිපතිවරයා ජාතික දින සමරුම් උත්සවයේදී ප්‍රථම වරට මෙලෙස ජාතිය අමතනු ලැබුවා. වසර 500ක පමණ අධිරාජ්‍යවාදී යටත් විජිත පාලනිකී නිදාස් වී වසර 72ක් ගතවන අද දින රාජ්‍ය නායකයා වශයෙන් ඔබ අමතන්නේ ලැබූ නිදහස තවත් ශක්තිමත් කිරීමට ප්‍රතිඥා දෙමෙනුයි. වත්මන් රාජ්‍ය නායකයා ලෙස මගේ දූර කාලය තුල රටේ සියලුම දෙනාගේ නායකයා ලෙස රටේ සුභසිද්ධිය වෙනුවෙන් උපරිම වශයෙන් කැපවී සේවය කරන්නට මම සූදානම්. ඕනෑම ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක යහ පැවැත්ම හා ප්‍රගමනය සඳහා ශක්තිමත් විධායකයක්, ව්‍යවස්ථාදායකයක් හා ස්වාධීන අධිකරණයක් අවශ්‍ය වෙනවා. මේ රටේ ජනතාවගේ අවශ්‍යතාවයන් ක්‍රියාත්මක කිරීමට මම බැඳී සිටිනවා. ඒ මාගේ වගකීම සහ යුතුකමයි. ඒ ක්‍රියාත්මක කිරීමට කිසිම බාධාවක් රාජ්‍ය නිලධාරීන්ගෙන් හෝ ව්‍යවස්ථාදායකෙන් හෝ අධිකරණයෙන් මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. කාලයක් තිස්සේ රාජ්‍ය පාලනය විකාශනය වූ ආකාරය නිසා ජනතාවගේ නිදහස සීමා වී තිබෙනවා. නිසි අධ්‍යයනයකින් හෝ සම්බන්ධීකරණයකින් තොරව පනවා ඇති නීති රීති හා රෙගුලාසි නිසා අද ජනතාව විශාල හිරිහැර රාශියකට මුහුණ දී තිබෙනවා. මේ හරහා විවිධ අක්‍රමිකතා දූෂණවලටත් මඟ පෑදී තිබෙනවා. මිනිසුන්ගේ එදිනදා ජීවිතයට බලපාන බොහෝ දේවල් සඳහා බලපත්‍ර ලබා ගැනීමේ අවශ්‍යතාවයන් යලි විමසා බැලිය යුතුයි. වැරදි කරන සුළු පිරිසකට එරෙහිව කඩිමමින් නියතිය ක්‍රියාත්මක කරනවා විනා බහුතරය මත අනවශ්‍ය සීමාවන් පැනවීම අපි නොකළ යුතුයි. නීතිගරුකව, විනයගරුකව, ගුණගරුකව ජීවත් වීම සඳහා සැබෑ නිදහසක් අපි ජනතාවට ලබා දිය යුතුයි. ජනතාවගේ ජීවත් වීමේ අයිතිය තහවුරු කිරීම සඳහා ඔවුන් මත පනවා ඇති අනවශ්‍ය තහංචි ඉවත් කිරීමට අපි කටයුතු කරනවා. මගේ දුර කාලය තුලත් මේ රටේ බෞද්ධ දර්ශනය ආරක්ෂා කොට පෝෂණය කිරීමට මම කැප වෙනවා. ඒකීය රාජ්‍යයක් තුල සෑම පුරවැසියෙකුටම සම අයිතිවාසිකම් හිමිය යුතුයි. ජාතික ආරක්ෂාව මෙන්ම ජනතාවගේ ආරක්ෂාව තහවුරු කරන්නටත් අපි විශේෂ අවධානයක් යොමු කොට තිබෙනවා. ත්‍රස්තවාදයට මඟ පාදන අන්තවාදී සංවිධානවලට තවදුරටත් මේ රට තුල ක්‍රියාත්මක වන්නට අපි ඉඩ දෙන්නේ නැහැ. රට පුරා පැතිරී තිබෙන මත්ද්‍රව්‍ය උදරින් දරුවන් මුදා ගන්නා තුරු මව්පියන්ට නිදහසක් නැහැ. රාජ්‍ය ආයතන තුල දූෂණය වංචාව තිබෙන තුරු මහජනතාවට නිදහසක් නැහැ. එනිසා සාමාන්‍ය ජන ජීවිතයට බලපාන සියලුම සමාජ උවදුරු තුරන් කිරීම සඳහා නීතිය තදින්ම ක්‍රියාත්මක කරන්නට අපි කටයුතු කරනවා. මගේ රජය විරුද්ධ මත ඉවසන්නට සෑම විටම සූදානම්. මාධ්‍යවලට අද සම්පූර්ණ නිදහස දී තිබෙනවා. ඕනෑම අයෙකුට නිදහසේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය අපි ලබා දී තිබෙනවා. හැම විටම රට ගැන හිතන්න, අනෙකුත් සහෝදර රටවැසියන් ගැන හිතන්න, දේශපාලන අවශ්‍යතා ගැන පමණක් නොසිතා ඔබ කරන කියනා දේවලින් රටට සිදුවන්නේ යහපතක්ද අයහපතක්ද යන්න හොඳින් සිතා බලන්න. රජය වැරදි මගක යනවා යයි ඔබේ හෘද සාක්ෂියට අනුව පෙනී යන සෑම විටම ඒ නොබියව පෙන්වා දෙන්න. නීතිමය කටයුතු වලට දේශපාලන ඇත්තගැසීම් කරන සංස්කෘතිය වෙනස් කරන්නට මගේ රජය පියවරගෙන තිබෙනවා. ඉතිහාසය විසින් අප මත පවරා ඇති මේ ඓතිහාසික වගකීම ඉටු කිරීමට අප හා එක්වන මෙන්
සියලු ශ්‍රී ලාංකික ජනතාවගෙන් මා ඉල්ලා සිටිනවා. අභිමානවත් 72 ජාතික නිදහස් දින උත්සවයේ සම්මාන මුර පෙළපාලිය ඉන් අනතුරුවයි ආරම්භ වුණේ. 72 නිදහස් සමරුව ලෙලේ. වට බැඳී රන් වැටක් වූ ශ්‍රී ලංකා නාවික හමුදාවේ ආචාර්ය එක්රන් මොහොතයිදී ඉතා චම් අයිරින් සංවිධානය කර තිබූ මෙවර නිදහස් දින උත්තමාචාර පෙළපාලිය පැය දෙකක පමණ කාලයකට සීමා කර තිබූ අතර යුද හමුදා වටෙන් 4325ක්, නාවික හමුදා වටෙන් 868ක්, ගුවන් හමුදා වටෙන් 815ක් සහ පොලිස් නිලධාරීන් සිවිල් ආරක්ෂක වටෙන් 2252 දෙනෙකු උත්තමාචාර පෙළපාලිය සඳහා එක් වූ අතර සංස්කෘතික අංග ඉදිරිපත් කිරීම සඳහා 51 දෙනෙකුගේ නියුත් කණ්ඩායමක් එක්ව සිටියා. ජාතික නිදහස් දින සැමරුම අද දින මෙලෙස නිමාවට පත්වන්නේ සාමය සමගිය සහජීවනයේ එකමුතුව තුළින් ඕනෑම අභියෝගයක් ජයගත හැකි යන පණිවිඩය ලොවට ලබා දෙමින්. 72 ජාතික නිදහස් දිනය අදට යෙදී තිබෙනවා. මේ ඒවෙන්වෙන් සියත අප තබන සටහනක්. මෙරට බලය තහවුරු කර ගැනීමට ක්‍රියා කළ පෘතුගීසීන්ගේ සහ ලන්දේසීන්ගේ පාලන සමය අවසන් වීමත් සමග ඉන්ද්‍රීසි පාලනයට මෙරට නැතු වුණා. දශක දෙකක කාලයක් මෙරට පාලනය කර ගිය ඉන්ද්‍රීසීන් ආණ්ඩුකාර රොබර්ට් බ්‍රවුන් රින්ගේ මෙහෙයවීම යටතේ 1815 වසරේ පෙබරවාරි 14 වන දින මහනුවර නගරයේ ආක්‍රමණය කර උඩරටේ රාජධානියේ පාලනයද තමන් සතු කරගත්තා. 1815 වසරේ මාර්තු 2 වන දින මහනුවර මගුල්මඩුවේදී ඉන්වසි ආණ්ඩුකාරවරයා හා උඩරට ප්‍රධානීවරයා අතර උඩරට කිවිසුම අත්සන් කිරීමත් සමග එය තවදුරටත් තහවුරු වුණා. මෙම කාලවකවානුව තුළ අවස්ථා කීපයකදීම ඉන්වසින් තෙරෙහිව දේශප්‍රේමීන් විසින් සටන් දියත් කිරීමටද කටයුතු කරනු ලැබුවා. ඉන් අනතුරුව 1947 වසරේදී ජූනි 18 වන දින රාජ්‍ය මන්ත්‍රණ සභාව ඇමතු ඉන්වසි ආණ්ඩුකාරවරයා ලංකාවට ඩොමිනියන් තත්ත්වයේ නිදහසක් ලබා දීමට රජ තීරණය කළ බව නිවේදනය කරනු ලැබුවා. අනතුරුව 1947 වසරේ සැප්තැම්බර් 21 දින ප්‍රථම පාර්ලිමේන්තු මැතිවරණය පවත්වනු ලැබුවා. ඉන් අවසන 42ක් දිනා ගැනීමට එක්සත් ජාතික පක්ෂය තවත් පක්ෂ කිහිපයක් සමග එක්ව සමත් වුණා. ඒ අනුව ජාපයේ ප්‍රමුඛ පක්ෂ ශ්‍රී ලංකාවේ ප්‍රථම ආණ්ඩුව පිහිටුවීම සිදු කරනු ලැබුවා. එහි නායක ඩී.එස්. සේනානායක මහතා ශ්‍රී ලංකාවේ ප්‍රථම ග්‍රාමාධිවරයා ලෙස තේරීපත් වුණා. මේ අතරේ 1947 වසරේ දෙසැම්බර් මාසයේ පළමුවනදා ශ්‍රී ලංකා නිදහස් පනත ශ්‍රී ලංකාවේ අග්‍රාමාත්‍යවරයා වන ඩී.එස්. සේනානායක මහතා විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ අතර එය දෙසැම්බර් මාස 2 වන දින වැඩි ඡන්දයෙන් සම්මත වුණා. නිදහසේ ආඥාව කියවීමෙන් අනතුරුව 1948 වසරේ පෙබරවාරි 4 වනදා ශ්‍රී ලංකාවේ නිදහස් දිනය ලෙස නම් කිරීම සිදු වුණා. හැත්ත දෙවන නිදහස් දිනය වෙනුවෙන් මල්වතු අස්ගිරි මහනාහිමිවරුන් නිදහස් දින පණිවිඩ නිකුත් කර තිබෙනවා. මේ අතර අග්‍රාමාත්‍යවරයා සහ විපක්ෂ නායකවරයාද නිදහස් දිනය වෙනුවෙන් පණිවිඩ නිකුත් කර තිබුණා.
ශ්‍රී ලංකාවේ 72 වන නිදහස් දිනය වෙනුවෙන් මල්වතු පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල මහානාහිමියන් විසින් සුභපැතුම් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. දේශපාලන පක්ෂ ભેද අමතක කොට නිදහසේ නිසිපල නිලාකින දේශ මාමකත්වයෙන් හා යහකුණෙන් සුපෝෂණීය වූ සමෘද්ධිය හා සෞභාග්‍ය සපිරි රටක් ඇති කර ගැනීමට ක්‍රියා කිරීමට ලක්වාසී සෑම සියලු දෙනාටම අවශ්‍ය ශක්තිය ත්‍රිවිධ රත්නේ හා ශ්‍රී දළදා වහන්සේගේ ආශිර්වාදයෙන් ලැබේවායි එම පණිවිඩයෙන් මහානා හිමියන් ප්‍රකාශ කර සිටියා. මේ අතර අස්ගිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න මහානා හිමියන්ද නිදහස් දිනය වෙනුවෙන් සුබපැතුම් පණිවිඩයක් නිකුත් කරමින් සදහන් එමෙන්ම විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාද නිදහස් දිනය වෙනුවෙන් සුබපැතුම් පණිවිඩයක් නිකුත් කර තිබෙනවා. සවිමත් අභිමානවත් නිදහස් දිනයක් සමස්ත දේශයටම ප්‍රාර්ථනා කරන බව විපක්ෂ නායකවරයා සිය සුබපැතුම් පණිවිඩයෙන් දන්වා සිටියා. මේ අතර හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා නිදහස් දිනය වෙනුවෙන් සුබපැතුම් පණිවිඩයක් නිකුත් කරමින් ප්‍රකාශ කර සිටියේ පුද්ගල සමාජික සහ රටේ දියුණුව පතන යුගයක ඇරඹුමක් ප්‍රාර්ථනා කරන බවයි. 72 වන ජාතික නිදහස් දින සැමරුමට සමගාමීව ජනාධිපති පොදු සමාව යටතේ සුළු වැරදි වෙනුවෙන් සිරගතව සිටි රැඳවියන් 512 දෙනෙකු නිදහස් කර තිබෙනවා. අදට යෙදී තිබෙන නිදහස් දිනය නිමිත්තෙන් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සිරකරුවන් 512කට පොදු සමාව ප්‍රදානය කර තිබෙනවා. සොරකම්, විශ්වාසය කඩකිරීම සහ බීමත්ව රියපදවීම බැනී සුළු වැරදි යටතේ සිර දඬුවම් විඳින පුද්ගලයින් හට මෙලෙස සමාව හිමිව තිබෙනවා. 72 නිදහස් දිනයට සමගාමීව දිවයින පුරා පිහිටි බන්ධනාගාර තුළදී පොදු සමාව යටතේ සිරකරුවන් නිදහස්ව පිටව ගියේ මේ ආකාරයෙන්. යාපනය බන්ධනාගාරය තුළ සිටි රැඳවියන් 17 දෙනෙකු හට නිදහස් ලබා දීමට පියවරගෙන තිබුණේ මෙලෙසින්. ඒ අතර එක් කාන්තාවක් සහ පිරිමි පුද්ගලින් 16ක් වනවා. වවුනියාව බන්ධනාගාරයේද සුළු වැරදි සඳහා සිරගතව සිටි පුද්ගලයින් 6 දෙනෙකු අද ජනාධිපති පොදු සමාව යටතේ නිදහස ලබා තිබෙනවා. මේ ගාල්ල බන්ධනාගාරයේ තුල සිටි රැඳවියන් ජනාධිපති පොදු සමාව යටතේ නිදහස ලබා බන්ධනාගාරයෙන් පිටව යන ආකාරයයි. බදුල්ල බන්ධනාගාර රැඳවියන් පිරිසක්ද අද මෙලෙස නිදහස ලබා පිටව ගියා. මේ මඩකලපුව බන්ධනාගාරයේ දර්ශනයයි. කළුතර බන්ධනාගාරයේ රැඳවියන් පිරිසක්ද අද ජනාධිපති පොදු සමාව යටතේ නිදහස ලැබුවා. මෙවර නිදහස් දින සැමරුම වෙනුවෙන් දිවිනේ ප්‍රදේශ රැසක සැමරුම් උත්සව සංවිධානය කර තිබුණා. හ
හැත්ත දෙවන ජාතික නිදහස් දිනය සංකේතවත් කරමින් අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අද පෙරවරුවේ විජයරාම නිල නිවසේදී කළුවර පැලයක් රෝපණය කරනු ලැබුවා. කොල්ලුපිටියේ ශ්‍රී ධර්මකීර්ති විහාරස්ථානයේදී විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් 72 ජාතික නිදහස් උත්සවයට සමගාමීව ආගමික වතාවත් සිදු කෙරුණා. මෙම අවස්ථාවට කථානායක කරු ජයසූරිය මහතා දෙක්ව සිටියා. නාවික හමුදා මූලස්ථාන ඉදිරිපිට පිහිටි ප්‍රදීපාගාර පරිශ්‍රයේදී ආචාර්ය වෙඩිමුර 25ක් පිරිනමනු ලැබුවා. මේ අතර නිදහස් දිනයට සමගාමීව බම්බලිපිටියේ ශාන්ත මරියා දේවස්ථානයේදී කොළඹ අගරදුගුරු මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් දේව මෙහෙයක් පැවැත්වුණා. වෙරළ ආරක්ෂක වනවකා ව්‍යාපෘතිය 72 ජාතික නිදහස් දිනයට සමගාමීව අද දින ආරම්භ කෙරුණා. ඒ අනුව අමාත්‍ය චමල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් වැල්ලවත්ත මුහුදු තිරේ පැල 200ක් රෝපණය කිරීම සිදු කෙරුණා. මෙම අවස්ථාවට වැඩවලන පොලිස්පති සීටී වික්‍රමරත්න මහතා සහ කොළඹ දිසාව භාර පොලිස්පති දේශබන්ධු තෙන්නකෝන් මහතා දෙක්ව සිටියා. එල්පිටියේ නියාගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මගින් සංවිධානය කර තිබූ නිදහස් දින සැමරුම් උත්සවය මත්තක මහවිද්‍යාල ක්‍රීඩාංගණයේදී අද පැවැත්වුණා. වැල්ලවත්ත ප්‍රදේශයේ සංවිධානය කර තිබූ නිදහස් දින සැමරුම් උත්සවයයි මේ. වල්පුල ප්‍රදේශයේ ස්වභාවික ජල මූලාශ්‍රයක් මගින් පෝෂණය වූ මස්සන්න අමුණ පිළිසකර කිරීම අද දින නිදහස් දිනයට සමගාමීව සිදු කෙරුණා. හීතෝගම ප්‍රදේශයේ තරුණ තරුණියන් එක්ව 72 ජාතික නිදහස් දිනයට සමගාමීව බැල 500ක් බෙදා දී මේ වැඩසටහනක් සංවිධානය කර තිබුණා. රන්ගිරි දඹුලු රජමහා විහාරස්ථානයේ බාරකාර පූජ්‍ය අඹකස්වැවේ රාහුල හිමියන්ගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණු නිදහස් දින සැමරුම් උත්සවයයි මේ. කිලිනොච්චියේ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයේද නිදහස් දින සැමරුම් උත්සවයක් මෙලෙස සංවිධානය කර තිබුණා. උතුරු මැද පළාත් නිදහස් සැමරුම් උත්සවය මහාචාර්ය තිස්ස විතාරණ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වුණා. කුරුණෑගල ප්‍රදේශයේ නිදහස් දින සැමරුම් උත්සවය කුරුණෑගල දිස්ත්‍රික් ලේකම් ගාමිණී ඉලංගකෝන් මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්වුණා. 72 ජාතික නිදහස් දිනයට සමගාමීව බදුල්ල දිස්ත්‍රික්කයේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී අද පෙරවරුවේ සැමරුම් උත්සවයක් සංවිධානය කර තිබුණා. 72 ජාතික නිදහස් දිනයට සමගාමීව සියත ටීවී සියත FM ප්‍රමුඛ අප මාධ්‍ය ජාලය විසින් සංවිධානය කළ ලස්සන ලංකා චිත්‍ර තරඟය පසුගියදා කොළඹ විහාර මහදේවි එලිමහන් රංගපීඨයේදී පැවැත්වුණා. හැත්තෑදිවන නිදහස් දිනයට සමගාමීව වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යජාලයේ සියත ටීවී සහ සියත FM ප්‍රමුඛ අප මාධ්‍යජාලය විසින් සංවිධානය කළ ලස්සන ලංකා චිත්‍ර තරඟාවලිය පසුකේදා පැවැත්වුණා. ඒ කොළඹ විහාර මහදේවී එලිමහන් රංගපීඨයේදී වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යජාලයේ සභාපති ප්‍රශාන්ත කාර්යපිරම මහතාගේ පූර්ණ මඟ පෙන්වීම යටතේ පැවැත්වුණු මෙම චිත්‍ර තරඟාවලියට වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යජාලයේ අධ්‍යක්ෂ මණ්ඩලයේ ප්‍රමුඛ කාර්ය මණ්ඩලයේද සහභාගී ලස්සන ලංකා වයස් අවුරුදු 3ත් 6ත් වයස් කාණ්ඩයේ සහ වයස් අවුරුදු 6 9 වයස් අවුරුදු 9 12 සහ වයස් අවුරුදු 12 15 යන වයස් කාණ්ඩ 4ක් යටතේ දුවතරුවන් මෙම චිත්‍ර තරඟය සඳහා තරඟ වැදීමට කටයුතු කළා. ප්‍රවීණ නිලී සංගීතා වේරරත්න මැතිණිය අපිත් එක්ක එකතු වෙනවා. පුංචි දරු පැටවුන්ගේ දක්ෂතා බලමින් ඔවුන්ගේ අඩුපාඩු කියලා දෙමින් ඔවුන්ට අද දවසේ මේ සඳහා ශක්තියක් ධෛර්යයක් වෙන්න අපිත් එක්ක එකතු වෙනවා. ලංකාවේ දස දෙසින් ඇවිල්ලා ඉන්නවා. මේ කොළඹින් විතරක් නෙවෙයි මේ ළමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ හැම ළමයාගේම ඇතුළාන්තයේ තියෙන සුන්දරත්වය තමයි අපි මේ නිර්මාණ හරහා දකින්නේ. ඉතින් ඒකට හරිම සන්තෝෂයි. ඉතින් ඔවුන් දකින සුන්දරත්වය අපේ රටේ නිර්මාණය කරන්න ඕනේ ඒ වැඩිහිටියන්. ප්‍රවීණ විනිශ්චය මණ්ඩලයක පූර්ණ අධ්‍යක්ෂණය යටතේ කණ්ඩායම් 4ක් යටතේ තරඟ කරමින් චිත්‍ර තරඟෙන් ප්‍රථම දෙවන සහ තෙවන ස්ථාන දිනාගත් ජයග්‍රාහකයන්ට මුදල් ත්‍යාග සහ පාපැති ඇතුළු වටිනා ත්‍යාග පිරිනැමීමට වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ මෙන්ම අනුග්‍රාහක බවතුන් කටයුතු කළා. එමෙන්ම දිවයිනේ නන්දසින් ලස්සන ලංකා චිත්‍ර තරඟයට සහභාගී වී තරඟ බැදුණු සියලුම දූතරුවන් හට ත්‍යාග සහ සහතිකපත් පිරිනැමීමටද අප මාධ්‍යාලය කටයුතු කළා. 72 නිදහස් සමරුම් උළෙලට සමගාමීව පැවති ලස්සන ලංකා චිත්‍ර තරඟය දුවා දරුවන්ට මෙන්ම දෙමව්පියන්ටද සොඳුර අත්දැකීම් තිරණ කරමින් නිමාවට පත්වුණා. එම වැඩසටහන අද පස්වරු 4ට සියත ටීවී ඔස්සේ අප ඔබ වෙත විකාශය කිරීමටද කටයුතු කළා.
නව කොරෝනා වෛරසය ආසාදිනිය වීම හේතුවෙන් IDH උණරෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටින චීන කාන්තාව මෙවන විට සම්පූර්ණයෙන්ම සුවය ලබා ඇති නමුත් තවත් පරීක්ෂණ කිහිපයක වාර්තා ලැබීමට නියමිත බැවින් ඇය තවදුරටත් එම රෝහලේ රඳවාගෙන සිටීමට කටයුතු කරන බව ජාතික බෝවන රෝග විද්‍යායතනය පවසනවා. මේ අතර කොරෝනා වෛරසය ආසාදිනිය වීම හේතුවෙන් මියගිය පුද්ගලයින් සංඛ්‍යාව 426ක් දක්වා ඉහළ ගොස් ඇති අතර 20,000කට අධික පිරිසක් වෛරසය ආසාදනයෙන් රෝහල් කර ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. මිරටින් වාර්තා වූ පළමු කොරෝනා වෛරසය ආසාදිත වූ චීන ජාතික කාන්තාව සම්බන්ධයෙන් සිදු කළ තවත් පරීක්ෂණ කිහිපයක වාර්තා මෙතෙක් ලැබී නොමැති බව අංගුඩ IDH වත් ජාතික බෝවන රෝග විද්‍යායතනය පවසනවා. ඒ හේතුවෙන් ඇය තවදුරටත් රෝහලින් මුදාහැරීම ප්‍රමාද වනු ඇති බවයි රෝහල් ප්‍රකාශකයෙකු සඳහන් කළේ. ඇයගෙන් ලබාගත් ජෛව සාම්පල ඊයේ බොරැල්ල වෛද්‍ය පරීක්ෂණ ආයතනය වෙත යොමු කර තිබුණා. එමෙන්ම කොරෝනා වෛරසය වැළඳී ඇති බවට සැක කළ පුද්ගලයින් 4 දෙනෙකු තවදුරටත් IDH රෝහලේ ප්‍රතිකාර ලබනවා. කෙසේ වෙතත් චීන ජාතික කාන්තාව හැර වෙනත් කිසිදු පුද්ගලයෙකුට ශ්‍රී ලංකාව තුළදී කොරෝනා වෛරසය ආසාදනය වී නොමැති බවටයි වසංගත රෝග විද්‍යා ඒකකය සඳහන් කරන්නේ. එමෙන්ම චීනයේ වුහාන් නගරයේ සිට පැමිණි ශ්‍රී ලාංකික සිසුන් 33 දෙනා තවදුරටත් දියතලාව හමුදා කඳවුරේ රෝග නිරෝධය මධ්‍යස්ථානයේ රඳවා තබා තිබෙනවා. ඔවුන් සම්බන්ධයෙන්ද දෛනිකව පරීක්ෂණ සිදු කරන බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය සඳහන් කළේ. එම සිසුන් අද දින දියතලාව හමුදා කඳවුරේ රෝග නිරෝධායන මධ්‍යස්ථානයේ සිට නිදහස් දිනය සැමරූ ආකාරය ඡායාරූපගත කර සමාජ මාධ්‍ය ඔස්සේ මෙලෙස මුදාහැර තිබුණා. මේ අතර ශ්‍රී ලංකා වරාය අධිකාරියේ කොළඹ වරාය ඇතුළු සියලු වරායන්ගෙන් කොරෝනා වෛරසය පැතිරීම වැළැක්වීමේ සාර්ථක වැඩපිළිවෙලක් කොළඹ වරායේදී ක්‍රියාවට නංවා තිබෙනවා. කොළඹ වරාය කේන්ද්‍ර කරගත් ශ්‍රී ලංකා වරාය අධිකාරිය අනාරක්ෂිත බවත් කොළඹ වරාය මගී පර්යන්තය වෙත පැමිණෙන මගී නෞකා සහ එම මගීන් සම්බන්ධයෙන් කිසිදු ආරක්ෂිත ක්‍රමවේදයක් නොමැති බවටත් ඇතැම් පාර්ශ්වයන් විසින් පවසන කරුණු කාරණා සම්පූර්ණයෙන්ම අසත්‍ය බවත් ශ්‍රී ලංකා වරාය අධිකාරිය ප්‍රකාශ කර සිටින අතර ඒ සඳහා ක්‍රමවත් නිරෝධායන ක්‍රියාවලිය කොළඹ වරායේ ක්‍රියාත්මක වන බවයි ශ්‍රී ලංකා වරාය අධිකාරිය මගින් මාධ්‍ය වෙත නිකුත් කර ඇති නිවේදනයේ සඳහන් කර තිබෙන්නේ. අද දින මෙම වරායට ඔස්ට්‍රේලියාවෙන් ගමන් ආරම්භ කරපු තායිලන්තයේ සිට පැමිණි මගී නෞකාවක් පැමිණලා තියෙනවා. එතකොට එහි සියලුම නිරෝධායන කටයුතු මේ අවස්ථාව වන විට අප සෞඛ්‍ය කාර්ය මණ්ඩලය මගින් සිදු කරලා තියෙනවා. අපිට කියන්න පුළුවන් මේ කොරෝනා වෛරසය රට තුළට ඇතුල් වීම වැළැක්වීම සඳහා ඒ සියලු පියවරන් අපි අරගෙන තියෙනවා. මගී නෞකා මගින් පැමිණෙන සංචාරකයන්ට අපහසුතාවයකින් තොරව පීඩාවකින් තොරව මෙම කටයුත්ත ඉටු කිරීමට අපි කටයුතු කළ තියෙනවා. කොළඹ වරාය පමණක් නෙවෙයි ත්‍රිකුණාමල ගාල්ල මූලික වශයෙන්ම වරායල් වලින් මේ වෛරසය ලංකාවට පැමිණීම ඊට කඩ වළකාලන්නට අපි කටයුතු මේ වෙනකොට සම්පාදනය කළා. මේ අතර කොරෝනා වෛරසය හේතුවෙන් මියගිය සංඛ්‍යාව 426 දක්වා ඉහළ ගොස් තිබෙනවා. පැය 24ක් තුළ නව මරණ 64ක් වාර්තා වී ඇති බවයි විදෙස් මාධ්‍ය සඳහන් කළේ. චීනයේ හුබේ ප්‍රාන්තයේ සෞඛ්‍ය කොමිසමේ දෛනික වාර්තාවලට අනුව කොරෝනා වෛරසය ආසාදිත වූ නව රෝගීන් ගණන 2345ක්. ඒ අනුව කොරෝනා වෛරසය ආසාදිත වූ මුළු රෝගීන් සංඛ්‍යාව 20,000 ඉක්මවනවා. කොරෝනා වෛරසය ආසාදනයෙන් චීනෙන් පිටත වාර්තා වූ දෙවන මරණය හොංකොං රාජ්‍යයෙන් වාර්තා වුණා. මැලේසියාවෙන් සහ බෙල්ජියමෙන්ද ප්‍රථම වරට කොරෝනා ආසාදිතින් වාර්තා වී ඇති බවට විදෙස් මාධ්‍ය වාර්තා කර තිබෙනවා. මේ අතර චීනයේ කොරෝනා වෛරසය ආසාදිත බවට සැක මත පියා සහ සොහිරා සතියක කාලයක් නිරෝධායනයට ලක් කෙරෙන අතරතුර 16 හැවිරිදී ආබාධිත දරුවෙකු නිරාහාරව ජීවිතක්ෂයට පත්වීමේ ඛේදනීය පුවතක් විදෙස් මාධ්‍ය වාර්තා කර තිබුණා. අදාළ කාලය තුළ එම දරුවා ආහාර ගෙන ඇත්තේ 2 වරක් පමණක් වන අතර සිද්ධියට අදාළව ප්‍රාදේශීය කොමියුනිස්ට් පක්ෂයේ ලේකම් සහ හුවාජියාහේ නගරයේ නගරාධිපතිවරයා සේවයෙන් ඉවත් කර තිබෙනවා. මේ අතර ජපාන රජය විසින් එරටට අයත් විශාල ප්‍රමාණයේ මගී නෞකාවක් වන ඩයමන්ඩ් ප්‍රින්ස් නෞකාව නිරෝධායනය කිරීමට පියවරගෙන තිබෙනවා. ඒ එම නෞකාවෙන් හොංකොං සිට ජපානය දක්වා පැමිණි 80 හැවිරිදී හොංකොං ජාතිකයෙකු කොරෝනා ආසාදනය වූ බවට තහවුරු කිරීමත් සමගයි. මේ අතර හොංකොං සිට චීනය දක්වා ඇති දේශ සීමා පිවිසුම් 13කින් 10ක් වසා දැමීමට හොංකොං බලධාරීන් ඊයේ පියවර ගනු ලැබුවා.
චීන තුල කොරෝනා වෛරසය පැතිරියාම පාලනයේදී තම රජයෙන් අඩුපාඩු සිදු වී ඇති බවට චීන ජනාධිපතිවරයා පිළිගෙන ඇති බව විදෙස් වාර්තා සඳහන් කරනවා. කොරෝනා වෛරසය ආසාදනය වීමත් සමග චීනයේ වුහාන් නගරයේ ඇතැම් ස්ථානවල සිදු වූ සංවේදී සිදුවීම් රැසක් මෙලෙස විදෙස් මාධ්‍ය සමාජ මාධ්‍ය වෙත මුදාහැර තිබුණා. නිදහස ලැබී වසර 72ක් ගත වූද ශ්‍රී ලංකාව සංවර්ධනයේ අතින් දැවැන්ත පසුබෑමකට ලක්ව ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මහතා පවසනවා. ඒ කොළඹදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් නිදහස සෑම අංශයකින් ජීවත් වීමේ නිදහස, ප්‍රජාතන්ත්‍රවාදයේ නිදහස, මානුෂීය අයිතිවාසිකම් රැකීමේ නිදහස, මේ සියලු මානුෂ්‍ය වලින් ජනතාවට භුක්ති විඳින ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. අනිත් පැත්තෙන් මම දකිනවා මේ රට නිදහස ලැබිලා අවුරුදු 72ක්. මේ රට නොඑක් නොඑක් අය පාලනය කරා. නමුත් මේ රටේ සංවර්ධනයක් වුණා කියලා මම පිළිගන්නේ නැහැ. විදේශිකයින් ගෙන් අපිට නිදහස ලැබුණ දවසේ ඉඳලා අපි සංවර්ධනයේ ඉදිරියට යනට පිටපස්සට ගිහිල්ලා තියෙන්නේ. ඒකන්ද ඉදිරියේදී ජනතාව දේශපාලන බලවේග ගැන විශ්වාස තිබීමේදී ගැඹුරින් හිතලා අතීතයේ වෙච්ච දේවල් ඒවත් අධ්‍යයනය කරලා රටට ජාතියට හානිකර දේවල් කරේ කවුද කියලා අඳුරගෙන රටේ අනාගතේ ගොඩනගා ගැනීමට සුදුසු නායකයින් සුදුසු බලවේග තෝරාගෙන රටේ අනාගතේ ශක්තිමත් කරගෙන නිදහස භුක්ති විඳින්න කියලා මම ජනතාවගෙන් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. බැඳුම් කර ගණතනුවට ඒකාබද්ධ විපක්ෂයේ කිසිවෙකු සම්බන්ධ නොමැති බව රාජ්‍ය මාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා පවසනවා. රන්පොකුණගම ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක්වීමෙන් අනතුරුව මාධ්‍ය වෙත ඒ මහතා මේ බව පැවසුවා. අපි පැහැදිලිවම කියන ඒකාබද්ධ විපක්ෂයේ කිසිම කෙනෙක් මේ මහ බැංකු බැඳුම් කරවලට සම්බන්ධ වෙලා නැහැ. මේකේ සම්බන්ධුනේ හිටපු ආණ්ඩුවේ අගමැතිවරයා ඇතුළු ජනාධිපති අපේක්ෂකයා ඇතුළු ඔය පිරිස තමයි මේකට සම්බන්ධුනේ. දැන් මේ ඉස්කෝලේ විදුහල්පති අපේ නෙවෙයිනේ. කතානායකවරයා පාර්ලිමේන්තුවේ වග කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඉහළ නිලතලධාරණ කරු ජයසූරිය කතානායකවරයා. ඉතින් කතානායකවරයාට පුළුවන් ඔය ව්‍යවහාරික වார்த்தාව මේ හමස් පෙට්ටියට දාලා පරිස්සම් කරන්නේ නැතුව එළියට අරන් දාලා ඉදිරිපත් කරන්න. ඒ කටයුත්ත ඒගොල්ලෝ කරන්නේ නැහැ. ඒ කටයුත්ත තුළ තියෙනවා මේ එක්සත් ජාතික පක්ෂයයි කියලා ඉහළට තියන් ඉන්න වැඩි දෙනෙක් මේ ව්‍යවහාරික වார்த்தාවේ වැරදි කරු වෙලා තියෙනවා. ඒ නිසා ජනතාව දැන් තීන්දුව කරලා තියෙනවා රට ගෙනියන්න පුළුවන් නායකත්වයේ කවුද කියලා. ඒ නායකත්වෙත් එක්ක රට යනවා. ඒ නිසා එක්සත් ජාතික පක්ෂයේ අභ්‍යන්තර ගැටලු දිහා අපි නම් ඇමතිවරු විදිහටවත් පාර්ලිමේන්තුවක් විදිහටවත් අපි ඒක ගැන තකන්නේ නැහැ. ඒක ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක්. අපේ ප්‍රශ්නයක් නෙමෙයි. අපි වැඩ කරන්න ඕන. අගමැතිතුමයි ජනාධිපතිතුමයි අපි එදත් කිව්වා මේ දෙපළ 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට උපරිම ගැළපෙන දෙපළක්. එක්සත් ජාතික පක්ෂයේ නායකත්ව අර්බුදය රටට කිසිදු යහපතක් නොවන බව ජනතා විමුක්ති පෙරමුණේ මධ්‍යම කාරක සභික වසන්ත සමරසිංහ මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. දැන් ගැටුමක් තියෙනවා. සජිත් පිළයි රනිල් පිළයි ගැටුමක. රනිල් වික්‍රමසිංහ මහත්තයා පක්ෂ නායකත්වයෙන් එහෙම නැත්නම් එජාපේ නායකත්වයෙන් ඉවත් වී නව නායකත්වයට නැවතපත් වෙන කවුද රනිල් වික්‍රමසිංහ? දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා ගහන වෙන සන්දානය. දැන් මේවා ඇස්සේ බඩු මිලයට කරනවා. මේ මාසේ සේවකගේ පඩි කපනවා නවත්තනවා. මේ මාසේ සේවක වැටුප් වැඩිවීම නවත්තනවා. ඒ නිසා අපි කියන්නේ දැන් මේ අලුත් සන්දාන ගහලා අලුත් කරන්න පුළුවන්. අවුරුදු පහක් හොරු අල්ලන්න කියලා දුන්නා. වංචා නවත්තන්න කියලා දුන්නා. බැංකු බිඳපු තැන ඉඳන් අර්ථසාධ කරමුදල කොල්ල කාපු තැන ඉඳන් එක්සත් ජාතික පක්ෂය කරපු හැම වැඩකටම මේ එක්සත් ජාතික පක්ෂය අලුත් හදන සන්ධාන කට්ටිය සම්බන්ධුන් නැද්ද? ඒ නිසා අලුත් ආණ්ඩුවක් හදලා මොකද්ද කරන්නේ? ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ දැස් ශක්තිමත් කරන්න එක්සත් ජාතික පක්ෂයේ නව පෙරමුණකින් එනවලු. ඉතින් අපි රටේ ජනතාවට කියන්න ඕනේ නව පෙරමුණකින් ඇවිල්ලා එක්සත් ජාතික පක්ෂයේ දැස් ශක්තිමත් කරන්න නම් මේ හදන්නේ ආපහු ඡන්දෙ දීලා වැඩක් තියනද මේ අයට? පරණ අලියගෙන් ආවත් අය හංසයාගෙන් ආවත් එහෙම නැත්නම් අලුත් ලකුණකින් ආවත් කරන්න හදන්නේ මහමැතිවරණයෙන් පස්සේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ ජනාධිපතිත්වය යටතේ අපි අගමැති වෙනවා කියලා දැන් සජිත් ප්‍රේමදාස මහත්තයා කියන්නේ. නිසා මේ දෙගොල්ලන්ගේ මේ කඹ ඇදීම රටට වාසියක් වෙන එකක් නෙමෙයි. වත්මන් ආණ්ඩුව ජනතාවට ලබා දුන් පොරොන්දු කිසිවක් මෙතෙක් ඉටු කර නොමැති බව පාර්ලිමේන්තු මන්ත්‍රී පී හැරිසන් මහතා පවසනවා. මන්ත්‍රීවරයා මේ බව ප්‍රකාශ කළේ අනුරාධපුර ප්‍රදේශයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින්.
දැන් පොහොට්ටුවේම අය කියනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ සහයෝගය ඕනේ නැහැ ඒගොල්ලෝ වෙනම තරඟ කරලා එන්න කියලා. දැන් මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඇතුළු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට වෙලා තියෙන කඩුව ගිල්ල වගේ තමයි තත්වයක් ඇති වෙලා තියෙන්නේ. මොකද එතුමාට දැන් කර කියා ගන්න දෙයක් නැති වෙලා තියෙනවා. හැබැයි ජනාධිපති මැතිවරණ ඒගොල්ලන්ගේ සහයෝගය බලාපොරොත්තු වුණා. මේ ආණ්ඩුවේ මැති ඇමතිවරු හුඟ දෙනෙක් කියනවා ඒගොල්ලෝ තරඟ කරන්නේ පොහොට්ටුවෙන් කියලා. මම හිතනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අයටත් සිද්ධ වෙන්නේ අත ලකුණයි පුටුව ලකුණයි ඒ ඔක්කොම ඉවත් වෙලා පොහොට්ටුවෙන් තමයි අවසානයේ ඉල්ලන්න සිද්ධ වෙන්නේ. ආණ්ඩුව කියපු ජනතාවට දුන්නු පොරොන්දු එකක්වත් ඉටු වෙලා නැහැ. බොහොම වගකීමෙන් කියනවා දැන් මාස දෙකක් ගිහිල්ලා කියනවා පාර්ලිමේන්තුවේ බහුතරය ඕන මෙවුවා සම්මත කරගන්න. බහුතරය ඕන නම් මේ රුපියල් 50 ගානේ ගන්නවා ඒ සඳහා අවශ්‍ය සහයෝගය ලබා දෙන්න ඕන කිව්වොත් එක්සත් ජාතික පක්ෂය අපි ඔක්කොම එකතු වෙලා අත උස්සනවා ගොවියගේ වී රුපියල් 50 ගානේ ගන්න කියලා. අද සහන මල්ල නෙමේ රජයේ සේවකයන්ගේ අත්තිකාල දීමනා කපලා තියෙනවා. ඒගොල්ලන්ගේ බටා එක කපලා තියෙනවා. ඒගොල්ලන්ගේ පඩි වැඩිවීම නවත්තලා තියෙනවා. පරිපාලන සේවයේ නිලධාරීන්ට රුපියල් 15000ක් දෙනවා කියලා බොරු පොරොන්දුවක් දුන්නා. දැන් ඒකත් නවත්තලා තියෙනවා. ඉතින් මේ වාගේ බොරු කියලා තමයි මේ ආණ්ඩුව පහුගිය කාලේ බලය ගත්තේ. ඔය ආණ්ඩුව කියන හාල් ගන්න නැහැ කඩවල් වල. හාල් මිලත් වැඩි වෙලා තියෙනවා. එළවලු මිල වැඩි වෙලා තියෙනවා. මිනිස්සු කනව නෙමෙයි අද ලෙව කනව. වතු කම්කරුවන්ගේ දෛනික වැටුප රුපියල් 10000 දක්වා වැඩි කිරීම මැතිවරණ පොරොන්දුවක් පමණක් බව පෙරටුගාමි සමාජවාදී පක්ෂයේ දේශපාලන මණ්ඩල සභික දුමින්ද නාගමුව මහතා පවසනවා. ඒ කොළඹදී මාධ්‍ය වෙත අදහස් දක්වමින් වත්තු කම්කරුවන්ගේ දෛනික වැටුප රුපියල් 10000 දක්වා වැඩි කිරීම ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් අද වත්තු කම්කරුවන් පිරිසක් කොටුව බස් නැවතුම්පොළ ඉදිරිපිටදී විරෝධතාවයක නිරත වුණා. අද මේ රටේ ජනතාවගේ සාතිශ්‍ය බහුතර ජනතාවට නිදහසක් නැහැ. මේ රටේ ගොවියට වකුගඩු රෝගයෙන් ගැලවෙන්න බැරුව ඔහු නිදහසක් නැතුව ඒ නිදහස අහිමි වෙසි පීඩා විඳිනවා. එවගේම තමන්ගේ වී අස්වැන්නට මිලක් නැතුව පීඩා විඳිනවා. පාරිභෝගික හාල් කිලෝ එකක් මිලදී ගන්න ගියන් පස්සේ ඒකම එකෙන් පීඩාවට පත් වෙලා ඉන්නවා. මේ රටේ රාජ්‍යංශයේ පෞද්ගලිකංශයේ වැඩ කරන මිනිස්සුන්ට විශ්‍රාමට අහිමිවීම අර්ථ සාධක කර්මතර කොල්ල කෑමෙන් පීඩා විඳිනවා. වතු කම්කරුවන්ට රුපියල් 1000ක් දෙනවා කියලා පහුගිය 2015 ඡන්දෙ කිව්වා. මේ ඡන්දෙත් කිව්වා. හැම එකම දෙනවා කියන්නේ මාර්තු පළවෙනිදා. ඇයි? මාර්තු පළවෙනිදා තමයි පාර්ලිමේන්තුවකට විසුවාරින්නේ. ඒ නිසා මේ දෙන එකක් මේ අපි අභියෝග කරනවා පුළුවන් නම් දවසකට රුපියල් 1000කින් ඕකල ජීවත් වෙලා පෙන්නන්න. කුරුණෑගල ඇහැට්ටු වැව වලත්තෑව ගම්මානයේ පිහිටා ඇති මහගාල වැවේ ජලජ ශාක ව්‍යාප්ත වීම හේතුවෙන් සිය දෛනික කටයුතු සිදු කර ගැනීමට අපහසු වී ඇති බව ප්‍රදේශවාසීන් පවසනවා. මේ කුරුණෑගල දිස්ත්‍රික්කයට අයත් ඇහැට්ටු වැව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ වලත්තෑව නම් ගම්මානයයි. මෙහි පිහිටා ඇති මහගාල වැව නැත්නම් අතීතයේ රන්පත්විල නමින් හැඳින් වූ බව කියන මෙම වැව ප්‍රදේශයේ ඇති ඉපැරණිතම විසෝ කොටුවක් සහිත වැවක් වනවා. මේ වන විට මහගාල වැවේ ජලය පිරී ඇතත් ජලජ ශාක හේතුවෙන් වැව වැසී ගොස් ඇති අතර වැව් ජලය ප්‍රයෝජනයට ගැනීමට නොහැකි වීම මත ප්‍රදේශවාසීන් දැඩි ගැටලුකාරී තත්වයකට මුහුණ පා සිටිනවා. මෙම ගම්මානයේ මිරිදිය දීවර කර්මාන්තයෙන් පවුල් 20ක පමණ ජනතාවක් ජීවත් වන අතර අක්කර 450ක පමණ ජලතලයක් පිහිටා ඇති මෙම වැව් ජලයෙන් ගොවිතැන් කිරීමටද නොහැකි තත්වයක් උදා වී ඇති බවයි ගොවීන් පවසන්නේ. මේ යලමහ පැහෙන්න ඒක හරි ගස්සලා දෙනවනම් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඇත්තම මේකේ දැන් ඇවිල්ලා අපේ ගමේ මේ ජීවත් වෙන පිරිසට නාගන්න තැනක් නැහැ, රෙදි හොදා ගන්න තැනක් නැහැ. ඉතින් මේකේ මේ අපි හැමදාමත් ඉල්ලා සිටිනවා. නමුත් බලධාරීන්ගේ ඇස් දෙක යොමු වෙලා නැහැ මේ ගැන. මේ වව අපිට ප්‍රතිසංකරණය කරන දෙන්න කියලා තමයි අපි ඉල්ලන්නේ. තොටු පොටවල් තිබ්බට ඒවා කැඩිලා බිඳිලා ගිහින් තියෙනවා. අවුරුදු දැන් 25කින් 30කින් විතරවත් මේකේ සංවර්ධනයක් වෙලා නැහැ. ඉතින් වව සුද්ධ කරලා ඉවරලා මේ දෙන්න තමයි තියෙන්නේ. මේ ගම්මුන්ට මාළු වුණත් ඒ දීවරකට ඉතු කරගෙන යන්න. කෙසේ වෙතත් එම ප්‍රදේශයේ ජනතාව අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ තම දෛනික කටයුතු සඳහා භාවිත කරන මෙම වැව ප්‍රතිසංස්කරණය කර දෙන ලෙසයි. පාරෙන් ඇවිල්ලා වැව් බැම්ම තියෙනවා කිලෝමීටර 1700ක් විතර වාගේ දුරක්. ඒ කිලෝමීටර 1700 දුරත් වැව් බැම්ම මතින් තමයි පාර තියෙන්නේ. මේ වැව් බැම්ම හැදෙන්නේ නැහැ, පාර හැදෙන්නේ නැහැ. ඊට පස්සේ හොරවුව තියෙනවා. හොරවුව සම්පූර්ණයෙන් පලාපු ගල් අල්ලලා තියෙන හොරවුව දැන්
යන්න මේ ඒ ගල් ගැලවිලා වතුර යන්නේ නැති මට්ටමක තමයි තියෙන්නේ. ඊට පස්සේ තොටුපළවල් දෙක තුනක් තියෙනවා. තොටුපළවල් දෙකම ගැලවිලා විනාශ වෙලා මිනිස්සු උරනා ගන්න පුළුවන් මට්ටමක නැහැ. ඊට පස්සේ වැවේ රළපනාව නැති නිසා වැව් බැම්ම සම්පූර්ණයෙන් හේදිලා ගිහිල්ලා වැව් බැම්ම ගොඩක් දුර්වල තත්ියේ තමයි තියෙන්නේ. ඉතින් වැව් වාහනත් ඒ වගේම තමයි වැව් වාහන ඉදිරිපිට බාධක වගේක් තියෙනවා. ගල් සහ ගස් වගේක්. ඉතින් ඒ ගල් ගස් ඉවත් කරලා වාහන අලුත් වැඩියා කරලා වාහන හදා ගන්න ඕනේ. ඊට පස්සේ වෙලට වතුර යන රපද්ධතිය පිරිසකර කර ගන්න ඕනේ. ඉතින් වැව සම්පූර්ණයෙන් රොම්මල පිළලා තියෙන්නේ. ඉතින් රොම්මල ඉවත් කරගෙන මේ වැව සම්වර්ධන කර ගැනීම තමයි අපේ එකම බලාපොරොත්තුව. දැන් අවධානය රට වටා පුවත් කිහිපයක් වෙතයි. ක්විට් රාජ්‍යයේ රැකිය සඳහා පිටත්ව ගොස් විවිධ කරදරවලට මුහුණ දුන් කාන්තා ශ්‍රමිකයින් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය සහ ක්විට් තානාපති කාර්යාලය මැදිහත් වීම මත අද පෙරවරුවේ දිවයිනට පැමිණියා. වැල්ලවාය පොලිස් වසමට අයත් යාලබෝ ප්‍රදේශයේ පෞද්ගලික ඉඩමක නිදන් හාරමින් සිටි පුද්ගලින් හත් දෙනෙකු අත්අඩංගුවට ගැනීමට වැල්ලවාය පොලිසිය සමත් වී තිබෙනවා. ගම්පොළ අටභාග ප්‍රදේශයේ රක්ෂිතයක ගින්නක් හටගෙන තිබෙනවා. ගින්නට හේතුව මෙතෙක් අනාවරණය වී නොමැති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවට පත්වනවා. තවත් උණුසුම් පුවත් දැනගැනීම සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අප නැවතත් හමුවන්නේ රාත්‍රී 9:35 ප්‍රවෘත්ති විකාශයත් සමගින්. සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.